ආයෙත් කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයකට පිළිතුරක්. ඒ ඇවිල්ලා මම පහුගිය දවසක කොරළ සම්මත ප්‍රතිකාරයක් විදිහට පාවිච්චි කළ යුතු ක්‍රීම් එකක් ගැන මම විස්තරයක් කිව්වා. අන්න ඒ ක්‍රීම් එක ගැන ගොඩක් දෙනෙක්ට ගොඩක් ප්‍රශ්න තිබ්බා. මොනවාද මේ ක්‍රීම් එකේ තියෙන්නේ? කොහොමද මේක පාවිච්චි කරන්නේ? කොහොමද මේක ඕඩර් කරන්නේ? මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාලා මගෙන් අහලා තිබ්බා. ඉතින් ඒ හින්දා මම හිතුවා විශේෂ වීඩියෝ එකක් කරන්න ඕනේ මෙන්න මේ ක්‍රීම් එක සම්බන්ධයෙන් කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ ක්‍රීම් එකේ විස්තර කියලා. ඉස්සෙල්ලාම අපි බලමු මොකක්ද මේ නිෂ්පාදනය සහ මෙහි තියෙන ඇසුරුම ගැන. මොකද මේක ගැන කතා කරන්න හිතුවේ පහුගිය දවසක ඔයාලගෙන් එක්කෙනෙක්ම තමයි මාව දැනුවත් කරේ ස්කින් ෂයින් එක කියන නමින් වෙළඳපොලේ තවත් නිෂ්පාදනයක් තියෙනවා. මේක කියලා තමයි ගොඩක් දෙනෙක් ඒ ප්‍රනිෂ්පාදනය මිලදී ගන්න කියලා. ඉතින් ඒකට රැවටෙන්නේ නැති වෙන්න තමයි නිෂ්පාදනයේ ඇසුරුම ගැන කතා කරන්න හිතුවේ. මෙන්න මේක තමයි නිෂ්පාදනයේ ග්ලාස් බොටල් එකකින් එන ගෝල්ඩ් කලර් ලිඩ් එකක් තියෙන්නේ. මේකේ මිලිලිටර් 250ක් මේ ක්‍රීම් එක අන්තර්ගත වෙනවා. ඉතින් මේක හදලා තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම 100%ක් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස්. ගොඩාක් දෙනෙක් මගෙන් අන්න ඒ ප්‍රශ්නෙත් අහනවා. මෙහි තියෙන අන්තර්ගතයේ පොඩි බබාලට උනත් ගන්න පුළුවන්ද කියලා. කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. මේකේ 100%ක්ම තියෙන්නේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස්. මම ඉස්සරහට කතා කරන්නම් මෙහි තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන. ඉතින් ඒක නිසා බය නැතුව ඕනම කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ කරුණ ඇවිල්ලා මේක උදේටද රැටද පාවිච්චි කරන්න කියන එක. මේක උදෑසන සහ රාත්‍රී කාලයේ දෙවේලෙටම මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ මේක දහවල් කාලේ පාවිච්චි කරා කියලා. මොකද ගොඩක් නැචරල් ඔයිල්ස් වලින් හදලා තියෙන හින්දා ගොඩක් දෙනෙක් අහනවා මගෙන් අවුවට ගියාම කළු වෙයිද කියලා. එහෙම කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මෙහි ඔලිව් ඔයිල් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔලිව් ඔයිල් කියන්නේ නැචරල් සන්බ්ලොක් ඒජන්ට් එකක්. ඉතින් ඒක නිසා අපේ හැම අවුවෙන් පරිස්සම් කරන එක මිසක් මෙහි තියෙන අන්තර්ගතයේ හින්දා අපේ හැම කළු වෙන්නේ නැහැ. ගොඩක් දෙනෙක්ට මේ ගැටලුකාරී තත්ත්වයේ එන්නේ ගොඩක් ක්‍රීම්ස් එහෙම ගෑවම සමහර අයට අවුවට ගියාම කළු වෙන්න බලනවා හැම. ඒකටත් විශේෂ හේතුවක් තියෙනවා. ගොඩක් ක්‍රීම්ස් වල මිනරල් ඔයිල් අන්තර්ගත වෙනවා. මෙන්න මේ මිනරල් ඔයිල් අන්තර්ගත වීම නිසා තමයි අවුවට ගියාම මිනරල් ඔයිල් තියෙන නිෂ්පාදනයක් ගාලා අපේ හැම කළු වෙන්න බලන්නේ. හැබැයි මිනරල් ඔයිල් නැති නිෂ්පාදනයක් ඔයා පාවිච්චි කරනවා නම් බය නැතුව ගන්න පුළුවන්. මොකද එහෙම කළු වෙන්නේ නැහැ නැචරල් ඔයිල්ස් වලින් හදලා තියෙනවා නම්. ඊළඟ කරුණ ඇවිල්ලා මේක මුහුණට ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. මේක ඇත්තටම මම මේක හැදුවෙම බොඩි බටර් එකක් විදිහට. ඒ කියන්නේ ශරීරයේ අත් දෙකට කකුල් දෙකට බෙල්ලේ ඉඳන් පහළ කොටසට ගාන්න තමයි මම මේ නිෂ්පාදනය ඇත්තටම හැදුවේ. නැතුව මූණට ගාන්න නෙවෙයි. මොකද මූණට ටිකක් මේක රිච් වැඩි. මොකද මෙහි තියෙන මම ඉස්සරහට කතා කරන මොනවාද මේකේ තියෙන අන්තර්ගතය කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඒ අන්තර්ගතය දැක්කම ඉන්ග්‍රීඩියන්ට්ස් එක දැක්කම තේරුම් ගන්න පුළුවන් වෙයි. මූණට ඇත්තට මේක රිච් ගතිය වැඩි. ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට නම් එහෙම ප්‍රශ්නයක් වෙන එකක් නෑ. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ නෑ. මම දන්නවා දෙතුන් දෙනෙක් ඩ්‍රයි ස්කින් තියෙන අය මූණටත් මේක ආලේප කරලා තිබ්බා. ඒගොල්ලෝ මට කිව්වා මේක ඇත්තටම එහෙම කිසි ප්‍රශ්නයක් ඒගොල්ලන්ට නැහැ කියලා. හැබැයි මම අත්හදා බලලා තියෙන මගේ පරිශන වලට අනුව මේක ඇඟට තමයි ගොඩාක් සුදුසු මුහුණටත් වඩා. ඔය ප්‍රශ්න ටික තමයි ගොඩක් දෙනෙක් අහලා තිබ්බේ. ඊළඟ කරුණ ඇවිල්ලා මේක වයිට්නින් ප්‍රොඩක්ට් එකක්ද? මේක ඇත්තටම වයිට්නින් ප්‍රොඩක්ට් එකක් නෙවෙයි. මේක ඇවිල්ලා highly deep moisturizing ප්‍රොඩක්ට් එකක්. නැත්නම් බොඩි බටර් එකක්. මෙහි තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් එක්ක හැම පැහැපත් කරන්න අපිට උදව් වෙනවා. හැබැයි අර වයිට්නින් ක්‍රීම් වලින් වෙන සුදු වීම මෙහින් සිද්ධ වෙන්නේ නැහැ කියන එක පැහැදිලිවම කියන්න ඕනේ. මොකද මේකත් ගොඩාක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක්. හරි, අපි දැන් බලමු දැන් මේක පාවිච්චිය මේකේ අන්තර්ගතය කොහොමද, ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද මේ සිද්ධ වෙන්නේ කියලා මම කියවනේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු මෙහි තියෙන අන්තර්ගතය සහ ඒ එක එක ඉන්ග්‍රීඩියන්ට්ස් නිසා මේ නිෂ්පාදනය විශේෂයක් වෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම අමුද්‍රව්‍ය විදියට නැත්නම් මේන් කී ඉන්ග්‍රීඩියන්ට් එක විදියට මේකට අතුලත් කරලා තියෙන්නේ කොකනට් ඔයිල් නැත්නම් පොල් තෙල්. පොල් තෙල් කියන්නේ ඇත්තටම විටමින් E බහුල සහ ෆැටි ඇසිඩ්ස් බහුල ඔයිල් එකක්. ඉතින් මේ හින්දාම අපේ හැම
තෙතමනේ නැත්නම් හොඳ මොයිස්චර් එකක් අපේ හමට එකතු කරන්න පොල් තෙල් වලට හැකියාව තියෙනවා. ඒත් එක්කම මෙහි තියෙන ඇන්ටි ඉන්ෆ්ලමේටරි නැත්නම් ඉදුමුම් ස්වභාවය අඩු කිරීමේ හැකියාව හින්දාම අපේ හම අක්කලට වියපත් වෙන්න තියෙන අවස්ථාවත් මේන් සුවපත් කරනවා. මීට අමතරව ස්කින් රෑෂස් තියෙනවා නම් ඒත් එක්කම අවු රශ්මියට ගිහිලා අපේ හම පිලිස්සලා තියෙනවා නම් මෙන්න මේ දේවල් පවා හම යථා තත්ත්වයට පත් කරන්න පොල් තෙල් අපිට උදව් වෙනවා. දෙවැනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට මේකේ තියෙන්නේ ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් කියන්නේ ඇත්තටම විටමින් E බහුල නැචරල් ඔයිල් එකක්. එන්නේ ඒ හින්දාම තමයි සාමාන්‍යයෙන් පොල් තෙල් වලට වඩා ඔලිව් ඔයිල් වල තියෙන ඝනත්වයක් ටිකක් වැඩිනේ. මෙන්න මේ හේතුවෙන් අපේ හමට පොල් තෙල් වලට වඩා ලොකු නරිෂ්මන්ට් එකක් නැත්නම් ඩීප් මොයිස්චරයිසේෂන් එකක් ලබා දෙනවා. මීටත් අමතරව අපේ හමට හොඳ නරිෂ්මන්ට් එකක් අපේ හම ස්කින් එක රිපෙයාර් කරන්න ලොකු නරිෂ්මන්ට් එකක් පවා අපේ හමට ලබා දෙනවා. මෙහි තියෙන සුවිශේෂී කාරණය ඇවිල්ලා මේක තමයි ලෝකෙම තියෙන නැචරල් සන් බ්ලොකින් ඒජන්ට් එක. නැත්නම් සන් බ්ලොක් නැචරල් ඔයිල් එක කියලා කිව්වොත් හරි. සාමාන්‍යයෙන් අපි නැචරල් සන් බ්ලොක්ස් අහලා නැහැනේ. ගොඩක් වෙලාවට අපි SPF තියෙන ක්‍රීම්ස් තමයි ආලේප කරන්නේ. හැබැයි ඔලිව් ඔයිල් කියන්නේ අපේ හම අවුවෙන් පරිස්සම් කරගන්න පුළුවන් ස්වභාවික තෙල් වර්ගයක්. අන්න ඒ හින්දාම තමයි ස්කින් ෂයින් එකට මම ඔලිව් ඔයිල් එකතු කරලා තියෙන්නේ. මීටත් අමතරව ඔලිව් ඔයිල් වලට හැකියාව තියෙනවා අපේ හමේ පිලිස්සුම් වෙලා තියෙනවා නම් අන්න ඒව රිපෙයාර් කරන්න. ස්ට්‍රෙච් මාක්ස් තියෙනවා නම් අන්න ස්ට්‍රෙච් මාක්ස් පවා නැවත යථා තත්ත්වයට පත් කිරීමේ හැකියාව ඔලිව් ඔයිල් වල තියෙනවා. මීට අමතරව ඔලිව් ඔයිල් වලට හැකියාව තියෙනවා අපේ කකුල් වල ක්‍රැක්ඩ් හීල්ස් නැත්නම් කකුල් පැලිලා තියෙනවා නම් අන්න ඒ දේවල් පවා සුවපත් කරන්න. ඉතින් ඕගොල්ලන්ට මේ ක්‍රීම් එක මේ බොඩි බටර් එක හැමේ විතරක්ම නෙවෙයි. ඕගොල්ලන්ට යටිපතුල් වලට පවා ආලේප කරලා රැට මේස් දෙකක් දාලා නිදා ගන්න පුළුවන් නම් අන්න ඒ පැලුණු දෙපතුල් යථා තත්ත්වයට පත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට තුන්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට තියෙන්නේ මෙහි තියෙන සුවිශේෂීම ඉන්ග්‍රීඩියන්ට් එක. ඒ ඇවිල්ලා බීස් වැක්ස්. බීස් වැක්ස් අපිට උදව් වෙනවා අපේ හමට මේ එකතු කරන සියලුම තෙතමනය හමට උරාගත්තට පස්සේ නැවතත් හමෙන් එළියට යන්නේ නැති වෙන්න බැරියර් එකක් නැත්නම් නැචරල් බ්ලොකේජ් එකක් ඇති කරන්න. ඉතින් මෙන්න මේ සිස්ටම් එක තමයි ඇත්තටම වැස්ලින් එකේ පෙට්‍රෝලියම් ජෙල් එකෙත් සිද්ධ වෙන්නේ. අපේ හමට අපි ආලේප කරන ඕනම බොඩි ලෝෂන් එකක් දාලා උඩින් වැස්ලින් ලේයර් එකක් ගෑවම ඒ හමේ තියෙන තෙතමනේ හමෙන් එළියට එන්නේ නැති වෙන්න වග බලාගන්නේ වැස්ලින් එකේ තියෙන අන්න ඒ ස්කින් බැරියර් එකෙන්. හැබැයි මේ වැස්ලින් කියන්නේ ඇත්ත ටිකක් හමට අහිතකරයි. මොකද ඒක නැචරල් දෙයක් නොවන හින්දා පෙට්‍රෝලියම් ජෙල් කියන්නේ කාලයක් ගෑවෑමෙන් අපේ හමට අහිතකර තත්ත්වයක් උදා කර දෙන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක්. හැබැයි මෙහි තියෙන ස්වභාවික ඔල්ටර්නේටිව් එක නැත්නම් ස්වභාවික සැසඳුම තමයි මෙන්න මේ බීස් වැක්ස් කියලා කියන්නේ. අන්න ඒ හින්දාම තමයි මේ ක්‍රීම් එකට මම බීස් වැක්ස් එකතු කරලා තියෙන්නේ. බීස් වැක්ස් වල තියෙන තවත් විශේෂ කාරණයක් ඇවිල්ලා මේක ඇන්ටිවයිරල් ඒජන්ට් එකක් විදිහට ක්‍රියා කරනවා. ඒ කියන්නේ අපේ හමේ ස්කින් ඩිසීසස් නැත්නම් හමේ රෝගාබාධ ඇති වෙන තියෙනවා නම් අන්න ඒව පවා සුවපත් කරන්න මේක උදව් වෙනවා. මේ ක්‍රීම් එක දිගින් දිගටම ගාන එකෙන් එවැනි තත්ත්වයන් ඇතිවීම පවා වළක්වීමේ හැකියාව බීස් වැක්ස් වලට හැකියාව තියෙනවා. ඊළඟට මෙහි තියෙන තවත් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි කැස්ටර් ඔයිල් නැත්නම් ඉඳුරු තෙල්. ඉඳුරු තෙල් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඝනත්වයෙන් වැඩි. මම කලින් කිව්වා වගේ ඔලිව් ඔයිල් වගේම විටමින් E බහුල සහ ඔමේගා ෆැටි ඇසිඩ්ස් වැඩි ඔයිල් එකක් විදිහට තමයි කැස්ටර් ඔයිල් එක අපි හඳුන්වන්නේ. ඉතින් මේකත් ඇත්තටම අපේ හමට ඩීප් මොයිස්චර් එකක් ලබා දෙන බොහොම හමට හිතකර ඔයිල් එකක්. මේ එකම කැස්ටර් ඔයිල් වලට හැකියාව තියෙනවා ස්ට්‍රෙච් මාක්ස් තියෙනවා නම් අන්න ඒව ඉරේස් කරන්න. කලින් කිව්වා වගේ ලප කැලල් මොනවා හරි හමේ තියෙනවා නම් අන්න ඒව ඉවත් කරන්න. හම පැහැපත් කරන්න. මෙවැනි දේවල් ගොඩාක් ඇති වෙනවා කැස්ටර් ඔයිල් එකෙන්. මීට අමතරව මේ තියෙන සුවිශේෂීම ගතිය ඇවිල්ලා ගොඩක් අයට වියලි සමක් තියෙනකොට චුට්ටක් වියපත් වෙච්ච පෙනුමක් තියෙන හැම මෙන්න මේ දේ නැති කරන්න උදව් වෙනවා. මොකද කැස්ටර් ඔයිල් එකට හැකියාව තියෙනවා අපේ හැමේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරන්න. අන්න ඒ හින්දා තමයි මේ නිෂ්පාදනයේට මම කැස්ටර් ඔයිල් එකතු කරලා තියෙන්නේ.
මේ අමුද්‍රව්‍ය ටිකට අමතරව මම මෙහි ක්‍රීම් එකට ආමන්ඩ් ඔයිල් එකතු කරලා තියෙනවා. ආමන්ඩ් ඔයිල් අපේ හැම පැහැපත් කරන්න ගොඩක් උදව් වෙනවා. ඒත් එක්කම ලැවෙන්ඩර් ඔයිල් එකතු කරලා තියෙනවා. ලැවෙන්ඩර් ඔයිල් කියන්නේ හොඳ සුවඳක් ලබා දෙන්න උදව් වෙන එකට අමතරව අපේ ඩ්‍රයි ස්කින් එකෙන් අපිට මිදෙන්න අපිට උදව් කරනවා. ඊට අමතරව ඔයගොල්ලෝ හැමෝම දන්නවා වෙජිටබල් ග්ලිසරින්. වෙජිටබල් ග්ලිසරින් කියන්නේ ඇත්තටම තවත් හොඳ අපේ හැමේ තෙතමනේ රැක ගන්න උදව් වෙන අමුද්‍රව්‍යයක්. ඉතින් මෙන්න මේ වගේ ස්වභාවික අමුද්‍රව්‍ය වලින් තමයි මේ නිෂ්පාදනය හදලා තියෙන්නේ. ඒක තමයි මම කියන්නේ බය නැතුව ඕනම පොඩි ළමයෙක්ට උනත් මේ නිෂ්පාදනය ආලේප කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් ඊළඟ ප්‍රශ්නය ඇවිල්ලා ඔයගොල්ලෝ දන්නවා දැන් මේක කොහොමද මේකේ මොනවද තියෙන්නේ වාසි ප්‍රයෝජන මොනවද ඊළඟ ප්‍රශ්නය ඇවිල්ලා මේක කොහොමද හරියාකාරව ආලේප කරන්න කියලා. මොකද ගොඩක් දෙනෙක් මේක හරියාකාරව ආලේප කරන්නේ නැති එකෙන් මේකේ නිසි ප්‍රතිඵල ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලම කරන්න ඕනේ හැම හොඳින් පිරිසුදු කර ගැනීම. සාමාන්‍යයෙන් ක්‍රීම් ගාලා මොනවා හරි තියෙන එකක් මත මේ නිෂ්පාදනය ආලේප කරොත් මෙහි තියෙන 100%ක ප්‍රතිඵල අපිට ගන්න ටිකක් අමාරු වෙනවා. ඉතින් ඒක නිසා පිරිසුදු සමට තමයි මේක ආලේප කළ යුත්තේ. දෙවනියට අනිවාර්යෙන් මේ ක්‍රීම් එක පාවිච්චි කරනවා නම් එක්ස්ෆෝලියේට් කරන්න ඕනේ හැම නැත්තම් හැමේ තියෙන මැරුණු සෛල සතියකට වරක්වත් ඉවත් කරන්න ඕනේ. මේකට හේතුවක් තියෙනවා. මොකද මම කලින් කිව්වනේ මේකෙන් මම බීස් වැක්ස් එකතු කරලා තියෙනවා කියලා. බීස් වැක්ස් වලින් අර හදන බැරිය එකෙන් අපේ හැමේ මැරුණු සෛල හැමෙන් ඉවත් වෙලා යන්න තියෙන හැකියාව ගොඩක් අඩු කරනවා. මොකද අන්න එමගින් තමයි අර ඔයගොල්ලෝ දන්නවා කොරළ තියෙනකොට ගොඩක් වෙලාට හැම සුදු පාටට පොතු ගැලවිලා යන්න බලනවානේ. අන්න ඒ ගතිය ඇති කරන එක වළක්වන්න තමයි බීස් වැක්ස් උපරිම උත්සාහ කරන්නේ. අන්න ඒ හින්දා තමයි අපි මැනුවලි ස්ක්‍රබ් කරලා මේ මැරුණු සෛල ටික ඉවත් කරන්න ඕනේ. මොකද අපි දන්නවා දවස් 14කට පාරක් අපේ හැම මැරිලා නැවතත් අලුතෙන් හැම නිෂ්පාදනය වෙනවා දිගින් දිගටම. ඉතින් මෙන්න මෙතකොට හැම උඩ මැරුණු සෛල එකතු වෙන්න අපි මේ ක්‍රීම් එක ගන්න මේ මැරුණු සෛල ටික ඉවත් වෙන්නේ නැති හින්දා අපේ අලුත් සමට උරට එන්න අමාරු වෙනවා. අන්න ඒ හින්දා තමයි අපි හොඳට ස්ක්‍රබ් එකක් අරගෙන අපේ හැම ස්ක්‍රබ් කළ යුත්තේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් බොඩි ස්ක්‍රබ් එකක් කඩෙන් මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මේකත් මම ගොඩාක් ආස කරන නිෂ්පාදනයක්. මේ ඇවිල්ලා ලෝරා එකේ එන කොෆි බොඩි ස්ක්‍රබ් එක. ඕගොල්ලන්ට පේනවා ඇති දැන් ඒක මම පාවිච්චි කරලා තව ටිකයි තියෙන්නේ. මේක හදලා තියෙන්නේ කෝපි සහ සීනි තවත් අමුද්‍රව්‍ය ගොඩක් එකතු කරලා. හැබැයි ඔයගොල්ලන්ට ගෙදරදීම හදා ගන්න ඕන නම් ඔයගොල්ලන්ට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. දුඹුරු සීනි සහ කෝපි කුඩු එකතු කරලා මේකට පොල් තෙල් පුළුවන් නම් පොල් තෙල් එකතු කරන්න නැත්නම් රෝස වතුර එකතු කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් හරිම ලේසියෙන් වතුර ටිකක් එකතු කරලා හරි ස්ක්‍රබ් එකක් හදලා මුළු ශරීරයම හොඳින් ස්ක්‍රබ් කරලා මැරුණු සෛල ටික ඉවත් කරගන්න පුළුවන් සතියකට පාරක්. මේ නිෂ්පාදනය පාවිච්චි කරනවා නම් ඇත්තට මේකේ හොඳ ප්‍රතිඵල ගන්න ඕන නම් සතියකට පාරක් ෆුල් බොඩි ස්ක්‍රබ් එකක් කරනවා නම් තමයි ගොඩක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මීටත් අමතරව කකුල් දෙකේ ගොඩාක් ඩ්‍රයි ස්කින් එක තියෙන කෙනෙක් නම් ඇත්තටම මමත් මගේ ඩ්‍රයි ස්කින් ප්‍රශ්නේ විසඳ ගන්න මට මං හිතනවා මේ වැක්සිනුත් ගොඩක් උදව් වුණා කියලා. කකුල් දෙක වැක්ස් කරනවා නම් ගොඩක් හොඳයි. මොකද වැක්ස් එකෙන් සිද්ධ වෙන අනවශ්‍ය රෝම ඉවත් කරන එකටත් අමතරව අන්න අර මැරුණු සෛල ලේයර් එකත් ඉතා ඉක්මනින් ලේසියෙන් ඉවත් කරගන්න පුළුවන්. එතකොට වැක්ස් කරන්න අපේ ස්කින් එක හොඳට පොලිෂ් වෙනවා. මේ වැක්ස් කරලා ස්ක්‍රබ් කරලා මේ නිෂ්පාදනය ආලේප කරනවා කියන්නේ හරිම ඉක්මනින් මේ ඩ්‍රයි ස්කින් තත්ත්වයෙන් ඔයගොල්ලන්ට මිදෙන්න පුළුවන්. ඊළඟ දේ ඇවිල්ලා මෙන්න මේ නිෂ්පාදනය කොහොමද අපි ආලේප කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මේ නිෂ්පාදනය තියෙන්නේ මෙන්න මේ වගේ ටිකක් ඝනවට තමයි තියෙන්නේ. හැබැයි මේක අපේ අතට අරගෙන අපේ අත්ලේ මෙන්න මෙහෙම වගේ උණුසුම් කරාම මේක ඔයිල් එකක් බවට පරිවර්තනය වෙනවා. මෙන්න මේ ඔයිල් එක තමයි අපේ ඇඟේ ගාන්න ඕනේ. මේ ඔයිල් එක සාමාන්‍යයෙන් ගාලා මිනිත්තු 5-10ක් අතර කාලයක් ඇතුළත හැමට අවශ්‍ය ටික ඇබ්සෝබ් කර ගන්නවා. ඊටු ටික තමයි අර හැම මතු පිට තියෙන්නේ. ඉතින් ගොඩක් ඔයිලිවට තියෙනට අකමැති එක්කෙනෙක් නම් තමන් ආලේප කරන ප්‍රමාණය අඩු කිරීමක් කරන්න පුළුවන්. ඊළඟට ගොඩක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් ඇවිල්ලා මෙන්න මේ ඩ්‍රයි ස්කින් තත්ත්වය නිට්ටාවටම හොඳ කරගන්න මේ නිෂ්පාදනය කොච්චර කාලයක් පාවිච්චි කරන්න ඕනේද කියන ප්‍රශ්නේ. ඩ්‍රයි ස්කින් නැත්නම් මෙන්න මේ කොරළ සම කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ ප්‍රශ්නෙන් දුක් විඳින කෙනෙක් නම් මේක අවුරුදු ගාණක් තිස්සේ අපේ ඇඟේ තියෙන දෙයක්. ඉතින් අපි මේ ක්‍රීම් එක විතරක් ගාලා මදි හොඳින් වතුර බොන්නත් ඕනේ. වතුර බොන එකෙන් තමයි අපේ හැමට අවශ්‍ය තෙතමනේ අභ්‍යන්තරව හැම ඇතුලෙන් ශරීරයේ ඇතුලෙන් අපිට ලබා දෙන්නේ. ඉතින් හොඳට අනිවාර්යෙන් දවසට ලීටර් 2ක්වත් හොඳින් වතුර බොන්නත් ඕනේ.
මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් සප්ලිමන්ට් එකක් විදියට මම කලින් වීඩියෝ එකේදීත් මේක දැනුවත් කරා ෆිෂ් ඔයිල් ටැබ්ලට්ස් ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඉතින් ඒකත් සමගම මෙන්න මේ ක්‍රීම් එක හරියාකාරව පාවිච්චි කරොත් සතියක් වගේ කෙටි කාලයකින් ඇත්තටම ඔයගොල්ලන්ට ලොකු වෙනසක් බලන්න පුළුවන්. හැබැයි මේක නිට්ටාවටම සුව කළ හැකි රෝග තත්ත්වයක් නැත්තම් කොරළ කියන්නේ ඒ වගේ ස්කින් කන්ඩිෂන් එකක් නෙමෙයි. මොකද ඔයගොල්ලෝ දන්න මොන දේ කරත් ගොඩක් මමත් අවුරුදු ගාණක් තිස්සේ ડોක්ටර්ස්ලා ගාවට ගිහිල්ලා ගොඩාක් ක්‍රීම්ස් try කරලා තියෙනවා. සිංහල වෙදකම් කරලා තියෙනවා. ඉතින් මේ මොන දේ කරත් මේක නිට්ටාවටම ඇත්තටම සුව වුණේ නැහැ. සුව වෙන එක කෙසේ වෙතත් අඩුම ගානේ පාලනයක්වත් උනේ නැහැ. හැබැයි මේ ක්‍රීම් එක පාවිච්චි කළා මේ මම කිව්ව විදිහට ඔයගොල්ලෝ හැමදේම කරලා කරගෙන ගියොත් මේක හොඳ තත්වකින් පාලනය කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැත නැතුව ඕන කොට ගවමක් උනත් අඳින්න පුළුවන්. එහෙම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මේ කරන දේවල් ඔයගොල්ලෝ නතර කරොත් අනිවාර්යෙන් දවස් 4කට 5කට පස්සේ නැවතත් ඔයගොල්ලන්ට ඒ තිබිච්ච විදිහටම එන්න පටන් ගන්නවා. මොකද ඒකට හේතුව අපි අර අවශ්‍ය තෙතමනය දෙන්නේ නැති නිසා. ඉතින් අන්න ඒකත් මතක තියාගන්න මේ ඔයගොල්ලෝ හැමත දෙන වතුර ප්‍රමාණය මේ ස්ක්‍රබ් කරලා මැරුණු සෛල ඉවත් කරන එක සහ මේ වගේ හොඳ පෝෂණයක් තියෙන ක්‍රීම් එකක් පාවිච්චි කරන මේ හැමදේම එකිනෙකට රූටීන් එකක් විදියට කරන්න ඕනේ මේ ගැටලුකාරී තත්වයෙන් ඔයගොල්ලෝ අත් මිදෙන්න නම්. හරි. දැන් ඊළඟ ප්‍රශ්නේ ඇවිල්ලා දැන් මේක කොහොමද මේකේ මොනවද තියෙන්නේ කොහොමද ගන්න මේ හැමදේම කිව්වා. දැන් මේක ඕඩර් කරන්නේ කොහොමද? ඒක තමයි ඊළඟ ප්‍රශ්නේ. මේක ඕඩර් කරන්න තියෙන්නේ මේක කිසිම කඩේක හෝ ඔන්ලයින් පේජ් එකක කිසිම තැනක මිලදී ගන්න නැහැ. මේක ඕඩර් කරන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙන WhatsApp නම්බරේට මට WhatsApp මගින් පමණක් මට මැසේජ් එකක් දාන්න. මොකද ගොඩාක් දෙනෙක් මට කෝල් කරලා අහනවා මැසේජ් කරලා අහනවා මේ දේ මට මේකේ බැංක් ඩීටේල්ස් ටික මට දෙන්න බෑ මේ නිකන් පින්තූරයක් විදියට මං හදලා තියෙන එක. ඉතින් අනේ බැංක් ඩීටේල්ස් ටික මට over the phone වත් නැත්නම් දුරකථන ඇමතුමකින්වත් මට නිකන් මැසේජ් එකක් සාමාන්‍ය මැසේජ් එකක් එවුවොත්වත් මට එවන්න බෑ. WhatsApp account එකකින් ඔබගේ ෆෝන් එකකින් හරි වෙන ගෙදර ඉන්න කෙනෙක්ගේ හරි කමක් නැහැ. මෙන්න මේ පහළ තියෙන නම්බරේට මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න ස්කින් ෂයින් එකක් අවශ්‍යයි කියලා. එතකොට මම මේක ඕඩර් කරන විදිය කියන්නම්. ඕඩර් කරන්න තියෙන්නේ මම බැංක් ඩීටේල්ස් දුන්නම ඔයගොල්ලන්ට බැංක් එකට සල්ලි ටික ඩිපොසිට් කරලා අන්න ඒ ඩිපොසිට් කරන ස්ලිප් එක හෝ ඔන්ලයින් පේමන්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් හෝ ඔබ මේ මුදල මට ගෙව්වා කියලා තහවුරු කරන යම් ඩොකියුමන්ට් එකක් ඇද්ද අන්න එහි ස්ක්‍රීන්ෂොට් එකක් හරි පින්තූරයක් හරි මට WhatsApp මගින් නැවත එවන්න. ඔයගොල්ලෝ ඒත් සමගම නම දුරකථන අංකය සහ ලිපිනය මේ තුනමත් ඒ WhatsApp නම්බරේට එවන්න අන්න අර ඩිපොසිට් ස්ලිප් එකත් එක්ක. එතකොට මම ඔයගොල්ලන්ට සතියක් ඇතුළත මේ නිෂ්පාදනය ගෙදරට එන්න සලස්වන්නම්. සතියක් හෝ සති එකමාරක් උපරිමයෙන් ගොඩක් වෙලාවට සමහර අයට නම් ඕඩර් කරලා පහුවෙන්ද මෙනවා. මේකට හේතුව ගොඩක් වෙලාවට මේක මම එකවරකට හදන්නේ බෝතල් 11ක් පමණයි. ගොඩාක් හදන්නේ නැහැ. මොකද මේකේ ගුණාත්මක භාවය තියන්න අවශ්‍ය නිසා. ඉතින් ස්ටොක් එක තියෙනවා නම් පහුවෙන්දම අනිවාර්යෙන් එනවා. නැත්නම් දවසක් දෙකක් ප්‍රමාද වුණොත් සතියක් ඇතුළත අනිවාර්යෙන් එන්න පුළුවන්. ඉතින් මෙන්න මේව තමයි මේ ක්‍රීම් එක ගැන තියෙන සියලුම විස්තර. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දැනුවත් වෙන්න ඇති සහ ඔයගොල්ලන්ට තිබිච්ච ගැටලුකාරී තත්ත්වයන් මේ ක්‍රීම් එක සම්බන්ධව සියලු දේ निराකරණය වෙන්න ඇති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.